අද වැලන්ටයින් ඩේ එක මට ගර්ල්ෆ්‍රෙන්ඩ් හම්බෙන්න යනකොට තියෙන ප්‍රශ්නේ මං කැමති නෑ මගේ WhatsApp details my girlfriend දකින්නට මට ඒකට විසඳුමක් ඕනේ. මට WhatsApp uninstall කරන්නත් බෑ. මොකද uninstall කරොත් සැකයක් හිතෙනවා. මට මොකක් හරි කරලා උනේ WhatsApp uninstall නොකර WhatsApp එකේ කිසිම details එකක් girlfriend නොදකින විදියට මම සල්ලිත් ගෙනාව. ඒක තමයි මට නම් වෙන්න මේ ප්‍රශ්නේදී මේ පුද්ගලයාට ගැටලු වෙලා තියෙන WhatsApp මේ ප්‍රශ්නෙත් එක්ක මම කියන විදිහට මට සිද්ධ වෙනවා එයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් ඇත්තටම මට එයාගේ පෞද්ගලික දේවල් අදාළ නැහැ. මෙයා කියන විදිහට මට සිද්ධ වෙනවා මෙයා කවුරු හරි WhatsApp එක ඕපන් කරද්දී කිසිම ඩීටේල් එකක් පේන්නේ නැති විදිහට තියන්න. ඇත්තටම මට WhatsApp එක හැක් කරන්න බෑ. ඒක හින්දා මම තීරණය කරනවා මේකට අලුත් ඇප් එකක් ඩිසයින් කරන්න WhatsApp වගේම. එතකොට ඒක කවුරු හරි ඕපන් කරුවාම මම ඇප් එක ඩිසයින් කරලා තියෙන විදිහට තමයි එහා දකින්නේ. So let's do this. මේ ඇප් එක හදාගන්න ඕගොල්ලන්ට මුලින්ම මේ වගේ කම්පියුටර් එකක් ඕනේ. මේ වගේ තව ස්ක්‍රීන් එකක් අත්‍යවශ්‍ය නැහැ. ඒකත් මම ලස්සන කීබෝඩ් එකක් ඕනේ. හොඳට පැහැදිලිව අකුරු තියෙන කීබෝඩ් එකක්. සහ ඔයාලට කීබෝඩ් දෙකක් තුනක්. Let's do this. So මේක තමයි normal WhatsApp interface එක. මේකේ camera icon එකක් එනවා, status chat calls කියලා එකක් එනවා, WhatsApp කියලා තියෙනවා, search එක තියෙනවා. මම නම් මේක dark mode දාලා තින්නේ. But I think අපේ dark mode design එකක් ඕනේ නැති වෙයි. මගේ plan එක තමයි මේක කොහමරි දකින්නකොට ප්‍රශ්නයක් වෙලා තියෙනයි ඕනේ. මේක පාවිච්චි කරන්න උපදෙස් කිහිපයකුත් දෙන්න වෙයි. කොහමරි මේක load වෙච්ච ගමන් app එක මෙතන network error error එකක් කියලා තියන්න. අපි කොහොමරි අවසානයේ අපි අපගේ app එක නිර්මාණය කරගන්න ලැබුවා. අපේ චූදිතයාගේ කස්ටමර්ගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් තමයි මේ app එක ඕපන් කරන්නේ. එයා ඕපන් කරපු ගමන් යාට දකින්න හම්බෙන්නේ මෙහෙම network error කියලා එකක් පෙන්නනවා. සම්පූර්ණයෙන් කන්ෆියුස් වෙලා කියලා වෙලාම යනවා. ඉතින් ආයෙ කතා දෙයක් නැහැ. මේ මොක ක්ලික් කරත් මුකුත්ම පෙන්වන්නේ නැහැ. ඒ වගේ අපිට මේන් ස්ක්‍රීන් එකේ network error කියලා එකක් පෙන්වවම ඇති. මොකද වැඩි වෙලා දාන්න ඕනේ. අපි දැන් මේ අතිවිශිෂ්ට නිර්මාණය අපේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගමු. ඔයාලට පේනවා මේ විශේෂ කේබල් එක ආධාරයෙන් තමයි මම මේක පරිගණකයට සම්බන්ධ කරන්නේ. මේ කේබල් එක ඉතාමත් දුර්ලභයි. මමත් මේක ඩාර්ක් වෙබ් එකකින් හොයාගත්තේ. ඔය වෙන නිර්මාණය. මේ වෙද්දි ඇප් එක ඉන්ස්ටෝල් වෙමින් පාදිනවා. ඇප් එක ලන්ච් වෙනවා. ලන්ච් වෙනවා. රයිට් මේක තමයි ඕපන් කරපු ගමන් යාර දකින්න හම්බෙන්නේ network එකක් තියෙනවා. සම්පූර්ණ WhatsAppමයි. කිසි ප්‍රශ්නයක් නැහැ. සම්පූර්ණ WhatsApp යා මේ tabs වලට මාරු වෙලා බැලුවට මුකුත් පේන්නේ නැහැ. So මේක use කරද්දී මට advice කීපයක් දෙන්න සිද්ධ වෙනවා. මේක use කරද්දී අංක 1 ඔයා internet connection එක phone එකේ option වල තියෙනවා app එකට data එන connection එක ඒක off කරලා තියන්න ඕනේ. එතකොට girlfriend බැරිලා message එකක් දාලා මේක check කරන්න හදුවත් WhatsApp වැඩ කරන්නේ නැහැ. ඔයාලට පුළුවන් ඔයාගේ normal WhatsApp එක shape එකේ හංගලා මේ WhatsApp එක තියාගන්න. මේ app එක මම දැන් client වාට දෙනවා. එයාගේ Valentine Day එක බොහොම සතුටින් එයාට කරන්න පුළුවන්. එතන මේ app එක ගොඩ දෙනෙක්ට ප්‍රයෝජනවත් වෙයි.